අයිබෝන් යාළුවෝ හැමෝටම සුබ දවසක් වෙන කියලා ප්‍රාර්ථනා කරනවා. මේ කොවිඩ් සිටුේෂන් එකත් එක්ක ඔයාලා හොඳින් ඇති කියලා විශ්වාස කරනවා. ඒ වගේම මේ දවස්වල පොඩි වෛරස් එකකුත් යනවා. පරිස්සමට ඉන්න කියලා හැමෝටම කියන ගමන් අද මම ආවේ මෙන්න මේ ගෙන්නපු මේ රුපියල් 2කට ගෙන්නපු AliExpress එකෙන් මේ පුංචි හාදයාගේ කොහොමද සද්දේ කියලා ඔයාලට පෙන්නන්න. ඇත්තටම මම මේක ගෙන්නුවේ රුපියල් 2කට. මගේ කලින් වීඩියෝ බැලුවේ නැත්නම් මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ කලින් වීඩියෝ ටික දාන්න. ඒ වගේම මේ හෙඩ්ෆෝන් එකත් මම ගෙන්නුවේ රුපියල් 2කට. මේ දෙකම ඔයාලට දිනා ගන්න පුළුවන්. මම කලින් වීඩියෝ එකක් කරා ඒ පිළිබඳව. ඒක බැලුවේ නැත්නම් ඒකත් මම දාලා තියන්නම්. ඔයාලා ගිහිල්ලා බලන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ. මේක දිනුම් අදින්නේ මගේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 5000 පිරුණාට පස්සේ 5k ආවට පස්සේ ඔයාලට ටැග් එකක් විදිහට තමයි මේ දෙක දෙන්න සූදානම් වෙන්නේ. ඊට කලින් කියන්නම් දැම්ම ගෙන්නුවේ නැත්තම් දැම්ම ගොඩක් AliExpress එකේ ගිහිල්ලා ඕඩර් එකක් දාන්න රුපියල් 2කට ගොඩක් වටින දේවල් තියෙනවා. මගේ වීඩියෝ එක බැලුවේ නැත්තම් ඒක බලලා ඒකේ විදිහටම දාන්න. මොකද නැත්තම් ඕඩර් කැන්සල් වෙන්න පුළුවන්. ඇත්තටම පහුගිය දවස් ටිකේ ශ්‍රී ලංකාවට මේ ඕඩර් දාන්න බැරි ප්‍රශ්නයක් තිබ්බා. දාන ඕඩර් කැන්සල් වෙන ප්‍රශ්නයක් තිබ්බා. දැන් මං හිතන්නේ ඒක හරි. මම ඊයේත් ඕඩර් එකක් දැම්මා. ඒකත් දැන් එයි. ඒ වගේම තව ඕඩර් කීපයක් තියෙනවා මට ලැබිච්ච. මං ඒව පස්සේ ඊළඟ වීඩියෝ එකෙන් අන්බොක්ස් කරලා පෙන්නන්න මොනවද කියලා. අදම පටන් ගන්න. අදම ඕඩර් එකක් දාන්න. එතකොට සතියකින් දෙකකින් වගේ ඔයාලගේ ගෙදරටම ලැබෙයි. මොකද රුපියල් 2කට පාඩු නෑ. මොකක් හරි අපිට පාවිච්චි කරන්න පුළුවන් දෙයක් ගෙන්න ගන්න තියෙනවා නම් හොඳයි. එහෙනම් මම මේක පොඩක් පෙන්නන්නම් කොහොමද සවුන්ඩ් එක කියලා. ඊට කලින් යාළුවනේ මගේ channel එක subscribe කරන්න කියලා ආරාධනය කරනවා. ඒ වගේම subscribe කරලා තියාගන්න. මොකද මම ගොඩක් දේවල් මේ channel එකෙන් ඔයාලට දෙන්න බලාපොරොත්තු වෙනවා. subscribe කරලා like කරලා මගේ වීඩියෝ බලන්න, මගේ වීඩියෝ share කරන්න කියලා ආරාධනය කරනවා. එහෙනම් අපි යන් මෙයාගේ සද්දේ කොහොමද කියලා බලන්න. හොඳයි. එහෙනම් අපි බලමු මෙයාගේ සද්දේ කොහොමද කියලා. ඉස්සෙල්ලා අපි බලමු. බලන්න මේ අල්ලට තියලා බලපුවාම ගොඩක් පුංචි බලන්න හොඳට. අල්ලවත් පිරෙන්න නැහැ. බලමු එළියට අරගෙන. අද දවසේ ගොඩක්ම වීඩියෝ කරන්න සූදානම් වුණේ මේ දෙක දිනා ගන්න හැටි ඔයාලට කියන්න. දිනා ගන්න හැටි දන්නේ නැත්නම් පහලින් මම වීඩියෝ එක දාලා තිනවා කලින් මම කරපු එක. ඒකට ගිහිල්ලා බලන්න මේ දෙක කොහොමද දිනා ගන්න කියලා. 5k පිරුණාම ඔයාලට මම මේ දෙක දෙන්න සූදානම් වෙනවා. හරි. මෙන්න බලන්න සයිස් එක ඔයාලට හිතා ගන්න පුළුවන් දැක්කම අපි ඔන් කරමු. Power on. Pairing. කනෙක්ට් කරගමු මේ. Connected. කනෙක්ට් වුණා. Ini satu ya di kalau tuku සද්දයක් තියෙනවා. ඇත්තටම රූම් එකකට ඇති. බලමු මෙහෙම කාවයිඩි එකක් ආවා.
බේස් එකකුත් තියෙනවා පොඩි වුණාට වැඩමරු. ඔයාලා තාස ඇති මේක Power off. ලබා ගන්න එහෙනම් මම කියපු විදිහට ගිහිල්ලා බලන්න මගේ වීඩියෝ එක. ඒ වගේම මගේ වීඩියෝ වලට ගොඩක් ප්‍රශ්න අහලා තිබ්බා. කොහොමද අයියේ මේක වෙන්නේ කියලා මම පුළුවන් විදිහට ඔයාලට උත්තර දීලා තිබ්බා, රිප්ලයි කරලා තිබ්බා. තව මොන හරි තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාලා කමෙන්ට් කරන්න. මම ඒවට රිප්ලයි කරනවා. එහෙනම් ආරාධනා කරනවා රුපියල් 2කට අදම දාන්න ඕඩර්. මගේ වීඩියෝ එක බලලා ඒ විදිහටම දාන්න. එහෙනම් මගේ channel එක subscribe කරන්න කියලා නැවතත් ආරාධනා කරනවා. 5k පිරුණාම මේ දෙක ඔයාලට ලබා ගන්න පුළුවන්. එහෙනම් ඉක්මනට subscribe කරන්න. මේවා Facebook එකේ share කරන්න ඔයාලගේ account එකේ share කරලා පොඩි උදව්වක් දෙන්න. එහෙනම් සුබ දවසක් හැමෝටම පරිස්සමෙන් ඉන්න කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා.